හායි. ඉතින් තවත් අලුත්ම අලුත් නැවුම් දවසක්. සෞභාග්‍යමත් උදෑසනක් වේවා ඔයාට. මම අද පුංචිම පුංචි ඒත් ගොඩක් බලවත් ධනාත්මක දෙයක් තමයි කියන්න යන්නේ. මේක අමතක නොකර අද දවසේ පුහුණු කරලා බලන්න. එතකොට ඔයාටම දැනේවි ඒක කොච්චර ප්‍රබල දෙයක්ද කියලා. දැන් බලන්න, ඔයා මේ මොහොත වෙනකන් ජීවත් වෙන්න, ඔයාට වැඩ කරන්න උදව් වුණු හැම දෙයක්ම එකින් එක පුළුවන් තරම් මතක් කරන්න. අමතක නොකර ඔයාට පැවැත්මට උදව් කරන ඔයාගේම ඇඟත් මතක් කරගන්න. හරි. දැන් මේ දේවල් ඔයාට ඔයාගේ ජීවිතේ පහසු කරගන්න කොච්චර උදව් කරනවද හැම දවසකම? ඒ ගැන ටිකක් හිතන්න. ඒ දේවල් නැත්නම් ඔයාගේ ජීවිතේ කොච්චර අමාරු වේවිද ගත කරන්න. ඒ ගැන ටිකක් හිතන්න. ඉතින් මේ තරම් උදව් කරන ඒ හැම දෙයකටම, ඒ හැම වස්තුවකටම ස්තුතිවන්ත වෙන්න. ඒවා භාවිතා කරද්දී ඉහළ මානසික ගෞරවයක් තියාගන්න උත්සාහ කරන්න. ඒ වගේම ඒවා ඉතාමත් පිරිසිදුව නඩත්තු කරන්නත් අමතක කරන්න එපා. මේක කරලා බැලුවම දවස් අවසානයේදී ඔයාට ඉහළ දීප්තිමත් මානසික තත්ත්වයක් ලැබේවි. මේක ටික දවසක් ඔයා පුහුණු කරලා බලද්දී හැම දවසක්ම ඔයාට ඉතාමත් ඉහළ ශක්තිමත් විභවතාවයකින් ගත කරන්න පුළුවන්. එහෙනම් ඔයාට ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔයාගේ දවස කොහොමද ගත වුණේ කියලා පහළින් කමෙන්ට් එකක් දාන්න. සුබ දවසක්. ජය වේවා.